මම අපේ WhatsApp group එකේ අදාල් තිබ්බා මේ කෙසෙට් එව්වහම හෙල්මට් එකක් දාන්න පුළුවන්ද කියලා. ඇත්තටම කෙසෙට් වල මුල්ම දවස් 10 හෙල්මට් දාන්න නැතුව ඉන්න එක වඩා හොඳයි. මොකද ඒ හෙල්මට් එකට අර හිටපු කෙස් එක සම්බන්ධ වුණොත් ඒක ගැලවෙන්න පුළුවන් හෙල්මට් එක කරනකොට. ඉතින් ප්‍රවේශමෙන් ඉන්න මුල්ම දවස් 10 ඊට පස්සේ ඉතින් හෙල්මට් එක දාන්න අරලා තියෙන දැන් හෙල්මට් එක නිසා අපේ හිටපු කෙස් වලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ටික වැවෙනවා. ඒක ෂුවර්. අර ඉතුරු හරිය දැන් වගේ උප්පත්තියෙන් ආපු කෙස් හෙල්මට් එකකින් දැම්ම කාලයක් තිස්සේ අඩු වෙගෙන ආවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ දේවල් දෙකක් කරන්න පුළුවන්. එකක් වාතාශ්‍රය කරන විදිහට හෙල්මට් එක සෙට් කරන්න පුළුවන්. ඒක කරන්න ක්‍රමයක් තියෙනවා. අපි ආවහම අපි පෙන්නන්නම්. ඒක මේ පොඩ්ඩක් ඉස්සන විදිහට ඇන්ගල් කරලා සෙට් කරගන්න ඕන. ඒතර වාතාශ්‍රය කරනවා බයික් එක පදිනකොට. ඒතර අර රස්නේ වෙන එක අඩුයි. ඒතර කෙස් යන එකත් අඩු වෙනවා. ඒකත් එක්කම හොඳම දේ තියෙන්නේ Finasteride 0.25 ද්‍රාවණය. ඒක ඇවිල්ලා අපේ නොමිලේ කරගන්න පුළුවන්. අපේ ක්ලාස් එකේ අපි කාටවත් නොමිලේ දෙන්නේ. ඒක ඇත්තටම තනියෙන් ගෙනල්ලා කරගන්න පුළුවන් රුපියල් 50,000යි අපේ නොමිලේ. ඉතින් ඒකත් කරගන්න. හරියට ආහාර පෝෂණය පැත්ත බලා ගන්න. මොකද ප්‍රෝටීන් අවශ්‍යයි, khනිජ අවශ්‍යයි, විටමින් අවශ්‍යයි. ඒ ටික හරියට ගන්න ඕන. විශේෂයෙන් බයෝටින් ඔය මාකට් එකේ තියෙන විටමින් මල්ටි විටමින් වර්ග එහෙම අවශ්‍ය නැහැ. සාමාන්‍ය සම්බර ආහාර වේලක් ගන්නවා නම් හොඳට පෝෂණය හම්බ වෙනවා නම් ප්‍රෝටීන් බිත්තර කැවෙනවා නම් ඒක ප්‍රමාණවත්. ඒක මදි වුණොත් බැලන්ස් කියලා අතිරේකයක් තියෙනවා. ඒක තමයි හොඳම කෙස් වලට හොඳම අතිරේකය ඒක. ඒක අපි ගාව තියෙන අඩු මිලට ඉන්ටර්නෙට් එකෙත් ගන්න පුළුවන්. ඒකත් ටිකක් මිලයි. ඔය අපෙන් ඉතා අඩු මුදල් වල ගන්න පුළුවන්. ඒකත් කරත හැකි. ඉතින් කොහමරි අපි අපේ උත්සාහය තියෙන මේ කෙස් කලඹ ආයෙත් ලස්සනට අරන් දෙන්න. ටික කාලයක් යනවා. මොකද කෙස් කේත් කාලයක් තිස්සේ එකපාරට කෙස් කියේ නෑ. ඒ විදිහට ආයෙත් මාස ගාණක් යනවා. සාමාන්‍ය මාස 12ක් 18ක් යනවා සම්පූර්ණ වෙන්න. හැබැයි අපිට පුළුවන් කෙස් කලඹ ආයෙත් අරන් දෙන්න තිබුණ විදිහට හරි කැමති විදිහකට. මේක ස්ථිර දෙයක් වෙනවා. හැබැයි ඉතින් කෙස් යනකට ප්‍රතිකාර කරන්න ඕනේ. මොකද ඉතුරු හරිය කෙස් යන්න පුළුවන්. ඒක ට්‍රීට්මන්ට් කරේ නැත්නම් හිටවන ඒවා ස්ථිරයි. ඉතුරු හරිය යන්න පුළුවන්. ඒකට බෙහෙත් කරන්නේ ලොකු වියදමක් යන්නේ. ඉතින් කෙස් කලඹ ගායත් කරන්න පුළුවන්ද? ඔව් අනිවාර්යෙන් පුළුවන්. උපදේශ අවශ්‍ය නම් අමතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්